අපේ 48 මේ අත හතර දෙනෙක්. මම පොඩ්ඩක් අල්ලන්. අද පොඩි පාටි එකට පොඩි ෆන්ක්ෂන් එකකට ආවා අද. මේ කට්ටිය ඉන්නා පොඩි බර්ත්ඩේ පාටි එකට ආවා. බලන්නකෝ ඉතින් කට්ටිය. සුජය සීතලයිද බං? සුජය. ඔව් ගලවන්කො මම රොබින් හුඩ් වගේ ඉන්නේ. ඔක දනවනේ ඉතින් මං වැඩ බලත් ඉන්නේ මම මේ ගිනි අවුවේ. මේ අල්ල ගිනි අවුවේ මේ යකා මෙහෙම ඉන්නේ. නෑ බං මං කඩුවේ කියලා. ආ මේ ජෝයි අල්ලන් පොඩ්ඩක් ඒ. ජෝයි. ජෝයි. මාව දැන් පොඩ්ඩක් අරු කෙනෙක් ගැහුවද? මේ පැත්ත අල්ලන්, ඔය පැත්ත අල්ලලා තියෙන්නේ. මේ ඔයාගේ පාරේ ඉන්නවා. ඔයාගේ පාරේ ඉන්නවා රේල් පාර පැනපු ගමන් පොලියට සල්ලි දෙනවා. කවුද? නිකන් කොළඹ බස් එකක් තියෙනවා. සුද්දා පොඩි සුද්දා. බස් එයාපෝට් කොටුව බස් තියෙන. එයාපෝට් කොටුවක් තියෙනවා මීගමුව කොළඹ 240ක් තියෙනවා. ඒ පැත්තේ ගොඩක් අය ඒක තමයි ලයින් එක ගහන්නේ. එයා මං හිතුවා මගේ බස් තියෙනවනේ මීගමුව කොළඹ. ඕකේ දෙන්න ඕනේ විස්තර ප්‍රචාරය. නෑ සුද්දානේ. අද හරිම ලස්සන දවසක්. මොකද අපේ ආදරණීය සහෝදර කලනගේ උපන්දිනය අපි සමරන්නට ඇවිල්ලා ඉන්නවා. ඉතින් කලන සහෝදරයා ඇත්තටම විසින් ඔහු තමයි අද මේ අපේ උපන්දිනය වෙනුවෙන් මේ බාබිකියු එක පේනවා ඇති ඔයගොල්ලන්ට. බාබිකියු එක කරන්නේ. ඉතින් මේක මම හිතන්නේ දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලැබෙන්න ඕන. මොකද හිත හොඳ කෙනෙක්. මමත් මේ ඊශ්‍රායලයට ඇවිල්ලා මුලින්ම ආවේ මේ කලනගේ නිවසට තමයි. මනුස්සකම අතින් අර රේල් පාර පැනලා ඉතාමත් ඉහළ මට්ටමක සිටින කෙනෙක්. මම ගොඩාක්ම ආදරය කරන මනුස්සයෙක්. මොකද දකුණට යනවා. මුදලට වැඩිය බස් හෝදන්නේ. ඔව් බස් හෝදන්නේ. මනුස්සත්වය අගය කරන කෙනෙක් හැටියට මම දකින කෙනෙක්. එතන වෙලනේ. වෙල. වෙලෙන් එහා පැත්තේ. තවත් යහළුවෙක් මම රුමේනියාවේ සිටයි මෙහෙට ආවේ. මගේ යහළුවා විරාන් කුමාර් අජිත් අයියා. මේ ඉන්නේ අපේ දඟකාරයා. අපි කවුරුත් ආදරය කරන දඟකාරයා කිව්වොත් හරි. මොකද මේ ඊශ්‍රායල් දේශයේ ඉන්න දක්ෂ ක්‍රිකට් තරුවක්. ක්‍රිකට් වලට පමණක් නෙවෙයි මම හිතන්නේ සංගීතය, ක්‍රිකට්, ඒ වගේම තවත් මේ දක්ෂකම් තියෙන කෙනෙක්. නමුත් පිරුණු කලේ දිය නොසැලේ කියනවා වගේ ඔහුගේ දක්ෂතාවය තිබුණාට ඉතාමත්ම නිහතමානී චරිතයක්. මේ අපේ ආදරණීය තවත් අයියා කෙනෙක් කටුනායක ප්‍රදේශයේ ඉන්න මේ අපේම සහෝදරයක්..